realmente necesito saber. Y mi cédula. මොකද කරන්නේ? අපි අද ශ්‍රමදානයක්. ඒ ශ්‍රමදානයක් වත්ත පිටිපස්සේ මේ ගායස් බාන්නේ ලස්සන පුස් එකක් තියෙනවා මේ. යෝ මෙයා පෙන්නේ. ලස්සන ඊට. හරි වෙනස් විදිහේ පුස් තියා තියා. මේ ගා මේ මේ. නෑ ඔය හෙදිහෙ ලීනන් තියා ගන්න. ලීනේ මේ ප්‍රශ්නේ. ලීනෝ හිතේ මිසක් නෑ. දැන් දීලා බලන්න ඕනේ. ලස්සන ඔයාලා බලන්න. ඒ හදන්නේ ඒක වල දාලා ඒක කරේ
මේ වතුර දාන මම ගෙදර යන්න බැරි වතුර. අද සමදානේ ආව සමයක් නැහැ. අන්න බලන්න අපේ සමදානේ කොච්චර හොඳයි දිගේනෙලා ආයි නිකන් වස්තේ නිකන් කැලෑම වගේ තිබ්බේ අපි ඔක්කොම සුද්ධ කරා. දැන් නිකන් තිනවා ආයි සුපීරියට. ටිකක් පහුගිය කාලේ අපිට ආස් කරන්න බැරුව ගියා ඉතින් වතුර දැම්මත් එක්කනේ නේ. ඒ නිසා ලොකෝට අස් කරේනේ එන ඉති අපි බායි කියමුනේ අපේ සමදානය දැන් ඉවරයි. ඉතින් ගුඩ් නයිට් හැම දෙනාටම. මේ වීඩියෝ එකත් එක්කත් රැඳිලා ඉඳි අපි ඉතින් ගෙදර ඉන්නකොට ඕවගේ වැඩ තමයි කරන්නේ. ඉතින් තාක් තියෙන වෙලාවට ඉතින් ඕ මේ වගේ දෙයක් කරාම ඇඟටත් හොඳයි. ඇඟටත් හොඳයි, හොඳ එක්සර්සයිස් එකක්. වත්තත් ලස්සන වෙනවා. අපිද කොහොමද ඉතින් මිරිස් පැලයක් එහෙම තක්කලි පැලයක් එහෙම හිට හිට ඕනවා ඉතින් අනිවාර්යෙන්ම. ඒ ඔයාලත් ඉතින් මොන හරි නිකන් ඉන්න වෙලාවට පුරුදුනේ. එහෙනම් ඉතින් අද වීඩියෝ එකෙන් ගිහින් එන්න. මේ අපේ දෙවනිනේ අපේ අලුත් කැම් එකෙන් ගත්ත දෙවෙනි වීඩියෝ එක. ඉතින් කොහමද නයිට් ලෝ ලයිට් එකේ කොහොමද කියලා පොඩි කමෙන්ට් එකක් දාගෙන යන්න. මේක ඉන්ස්ටා 360S Pro 2. ඉතින් හොඳ සද්දත් ක්වලිටි එකට ඇති. අනිවාර්යෙන් ඒකත් කියාගෙන යන්න. එහෙනම් අපි ගිහින් එන්නම් තවත් ලස්සන වීඩියෝ එකකින් එකකින් හම්බෙමු. ඈ මගේකෙත් මඩ ඔව් නාන්න වෙන සිද්ධියක් තියෙන උදන්ට ආව. මල් පයිප් එකක් යනවා ගයි. පේනවද දන්නේ? අපි බයිප් බටේ පැරිලා දින්නේ ප්‍රෙෂර එකට. පාරේ පයිප් ප්‍රෙෂර එක වැඩි. ඒ බට හදියන්නේ නැහැ ඒවල.